මෑතකදී ප්‍රධාන දේ තමයි පාර්ලිමේන්තුවේ මා විසින් කරන ලද ප්‍රකාශයක් ඉතාමත් විකෘති කරමින් ගෙනියනවා. විශේෂයෙන්ම මම දැක්ක රවුෆ් හකීම් මන්ත්‍රීවරයා මේක ප්‍රසිද්ධියේ ප්‍රකාශයට පත් කරනවා. ඒ නිසා දේශපාලන වශයෙන් අසරණ භාවයට පත් වී තිබෙන කණ්ඩායම්වල ප්‍රධානම කාර්ය බවට පත් වී තිබෙන්නේ ජාතික ජනබලවේගය ඉලක්ක කරන අසත්‍ය අවලාද තොරතුරු පැතරවීම. විශේෂයෙන්ම ජාතික ජනබලවේගය සියලු ආගම් නිදහස් යැදීමේ අයිතිය, සියලු සංස්කෘතීන් ගරුකොට ඉදිරියට ගෙන යාමේ අයිතියත් පිළිගන්න දේශපාලන ව්‍යාපාරය. භාෂාමි වශයෙන්, ආගමික වශයෙන්, ඒ වගේම සංස්කෘතිම වශයෙන් අපේ රටේ බෙදීම් තබා ගත යුතුනේ. අපි එකට ශ්‍රී ලංකේ ජාතියකට ඉදිරිය ගෙන යා යුතුයි කියලා විශ්වාස කරන ව්‍යාපාරය. එදා මා පාර්ලිමේන්තුවේ ඉඳලා පැහැදිලිව පෙන්වා දෙන ලැබුවේ අපේ රටේ අන්තවාදී බිහි වෙන්නේ, ප්‍රචණ්ඩත්වයේ ගැටුම්කාරීත්වය බිහි වෙන්නේ ඒ සමාජය තුළ තිබෙන අන්තවාදී දේශපාලනයන් විසින්. අපි දන්නවා සිංහල සමාජය තුළ අන්තවාදී ක්‍රියාදාමයන් තමයි ප්‍රචණ්ඩකාරීත්වයකට කැඳවන්නේ. ඒ වගේම දෙමළ සමාජය තුළ පවතින අන්තවාදී ප්‍රකාශයන්, අන්තවාදී ක්‍රියාකාරකම් තමයි ප්‍රචණ්ඩත්වයකට පාර කැපුවේ. ඒ වගේම තමයි මුස්ලිම් සමාජය තුළත් අන්තවාදී ක්‍රියාදාමයන් තමයි ප්‍රචණ්ඩත්වයකට පාර කැපුවේ. එය සමස්ත ජනතාව නෙවෙයි. ඒ අන්තවාදී සමස්ත මුස්ලිම් ජනතාවත් නේ, ඒ අන්තවාදී සමස්ත සිංහල ජනතාවත් නේ, ඒ අන්තවාදී සමස්ත දෙමළ ජනතාවත් නේ. හැබැයි ඒ වගේ උතා කුඩා කණ්ඩායම් විකෘති කරමින් ඇත්ත දෙවියන් වහන්සේ හෝ බුදුරජාන් වහන්සේ හෝ විසින් කරන ලද ප්‍රකාශයන් වෙනුවට තමන් විසින් අර්ථ නිරූපණය කරගනිමින් යම් යම් කරුණු අන්තවාදයට සමාජය ගෙනෙනවා. අන්නේ අන්තවාදී තමයි, ඒ සමාජය තුළ මතුවෙන අන්තවාදී තමයි ප්‍රචණ්ඩකාරීත්වයේ ගර්භාෂය බවට පත් වෙන්නේ. ඒක ඔය කරුණ අපි තා පැහැදිලිව පෙන්වා දුන්නාට පසුව ඒ පිළිබඳ ඉතාමත් අවලාද ප්‍රකාශය WhatsApp group පරා සංසරණ බව වෙන බව අපිට වාර්තා වෙලා තිබෙනවා. අපි සියලු ජනතාවගෙන් ඉල්ලන්නේ පෞගේ කාලේ මේ රටේ ජාතිවාදී දේශපාලන උස්සන්න වෙනකොට අපේ භාවිතාව දෙස බලන්න. අපි කිසිදු ජාතිවාදයකට යටත් නොවුණු ඉතාමත් අසීරු අවස්ථාවකදී පවා ජාතිවාදී වෙනුවට ජාතික සමගිය වෙනුවෙන් කටයුතු කරපු දේශපාලන ව්‍යාපාරය. ඒ නිසා හදිසියේ මැතිවරණ වේදිකාවේ සිංහල බෞද්ධ විරෝධී ව්‍යාපාරයක්, තම මුස්ලිම් විරෝධී ව්‍යාපාරයක්, මුස්ලිම් ජනතාවගේ ආගමික අයිතීන් නිසා ඔවුන්ගේ විශ්වාසයන් විශ්වාස ඒවට එරෙහිව කටයුතු කරන ව්‍යාපාරයක් වගේ අර්ථ නිරූපණයක් දෙන්න පටන් ගන්න තිබෙනවා. මේ ඔක්කොගෙන් පෙන්නු කරන්න චරිතය හේරත්ගේ, තිස්ස අත්තනායකගේ, රවුෆ් හකීම්ගේ දේශපාලන බංකොලොත් භාවය සහ අසරණ භාවය. ඔවුන්ට මේ රටේ ජනතාවගේ ඇත්ත ප්‍රශ්න පිළිබඳ විසඳුමක් හෝ ඇත්ත ප්‍රශ්න පිළිබඳ ක්‍රියාමාර්ගයක් විසඳීම සඳහා හැකියාවක් නැහැ. එනසාගේ මුළු දේශපාලනම අවලාද අසත්‍ය තොරතුරු මත පැතිරලා තිබෙනවා. අපි විශේෂම ජයමුත් උලමා සංවිධානයේ ඒ සභාවට අපි පැත්තේ මේ ජාතිවාදී ප්‍රවණතාවෙනුත් මේ අසත්‍ය කරුණු පිළිබඳවත් අපේ කරුණු අපි ඉදිරිපත් කරනවා.